ආයුබෝවන් ඉඩම් කඩම් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. දැන් මේ ඔයාලා දකින්නේ අනුරාධපුර පුත්තලම ප්‍රධාන මාර්ගය. මේ මාර්ගයේ ඉඳලා මීටර් 500ක් වගේ දුරින් වෙන්න තමයි මේ නිවස සහිත ඉඩම තියෙන්නේ. ඉතින් ගොඩාක් අය අපිට විමසීම් කරා අඩු මුදලකට ගන්න පුළුවන් නිවාසවල විස්තර කියන්න කියලා. ඔන්න ඉතින් අද අපි ඒ අය වෙනුවෙන් අරගෙන ආවා සාමාන්‍යයෙන් අඩු මුදලකට ගන්න පුළුවන් නිවසක් සහිත ඉඩමක විස්තරයක්. උතුරු මැද පළාතේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ මුදිතාගම කියන ප්‍රදේශයේ තමයි මේ නිවස සහිත ඉඩම තියෙන්නේ. මේ නිවසේ ඉඳලා නොච්චියාගම නගරයට තියෙනවා කිලෝමීටර් එකහමාරක් වගේ දුරක්. ඒ වගේම අනුරාධපුර නගරයට කිලෝමීටර් 21ක් තියෙනවා. වෙළඳ සැලක් වගේ ආරම්භ කිරීමට ඉතාමත් සුදුසු ස්ථානයක් කියලා අයිතිකරු කියනවා. ජලය සහ විදුලිය ලබාගෙන තියෙනවා මේ නිවසට. ඒ වගේම මේ ඉඩමේ කොස් ගස් දෙකක් තියෙනවා. නිවස පදිංචියට සුදුසු තත්ත්වයේ තියෙනවා. සාලය මුළුතැන් ගෙය සහ කාමරයකින් සමන්විත වෙනවා. මෙතන භූමි ප්‍රමාණය තියෙනවා පර්චස් 40ක්. ඉතින් ඒ වගේම මුදල් හදිසියක් නිසා ඉතා ඉක්මනින්ම විකුණ ගැනීමට අවශ්‍ය බවත්, ඒ වගේම තව මිල ගණන් පිළිබඳව සාකච්ඡා කරගත හැකි බවත් අයිතිකරු විසින් පවසනවා. ඉතින් ඔයාලට පුළුවන් තවත් වැඩි විස්තර දැනගන්න පහත දුරකථන අංකයට කතා කරන්න. 076 32 87 195 076 32 87 195.